අපි මේ සෝ ඊසි ෆුට් එක භාවිතා කරන්නේ මේ ආකාරයට අපි මූට්ටු කරගත් රෙදි කොටස් දෙකක් සමාන්තර පරතරයක් සිටින ආකාරයට මැෂින් ලයින් එකක් දමා ගැනීමට. මෙහිදී අපිට අවශ්‍ය කරන පරතරයේ අනුව අපිට මේ විදිහට මේ පරතරය ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. අපි සාමාන්‍ය ෆුට් සවි කරන ආකාරයටම මේ ෆුට් එකත් මැෂින් එකට සවි කරගන්නවා. අපිට අවශ්‍ය කරන ප්‍රමාණයට මෙහොම අතර පරතරය සකස් කරගන්න ඕන. අපිට මේ පරතරය මීට වඩා ලං කරලා ඈත් කරලා මසා ගන්න පුළුවන්. ෆුට් එක ඇඩ්ජස්ට් කිරීම